Yeah. ඇයි බිලියල් කවුද සණ්ඩි රා. ඇයි හොඳට අහගෙන හිටපන් මම කියන්නේ යන්නේ ගහන් ගේම කන්න පිටියේ බිලේ බැස්ස ආයේ පිටියේ කොච්චර හොඳ කරත් මදි ඉන්නේ. එහෙමයි ජීවිතේ හැටනේ සද්දේ වහලා හිටියේ නැත්නම් උඹට කන්න වෙන්නේ කුටින් මචං. උඹ රියල් වෙන්න ඕනේ රැප් කරද්දි. ආවට ගියාට වෙන්නේ නෑනේ බං හදිස්සි. යවිති ගැස්සි මේ වයින්නේ වැස්සි වචනාර්ථයක් තියෙන්න ඕන රැප් කරද්දි. මනසින් හිසු මිනිසා විසින් වඩයි තණ්හාව සතුටුයි මෙතෙ දුර තනියෙන් මං ආව නැග්ගේ නෑ කාගෙන්වත් කරෙන් උඩට. ඉනි මගේ නැග්ගේ මම තනියෙන් උඩට. අපහාස මං වින්දා ඇති තරම් නින්දා බං ඒක හින්දා පසිල් පද පහම බින්දා. සල්ලි පස්සේ කාගේ කාගේ ජීවිත නැහිලා නෑ කවදාවත් කාගෙන්වත් මම යැපිලා ජීවිතේ ඉන්නේ මං තනියෙන්. ආවේ මගේ මහන්සියෙන් වැටුනොත් බඩ ළඟ නෑ ඔය එකේ යාළු. සද්ද දාලා රඟ නෑ ඉන්නේ මගේ පාඩුවේ. පාඩුවේ ඉන්න මව අවුස්ස ගන්න එපා යාළු. අරන් වරෙන් සේනාවක් මං තනි හමුදා. ඔය ලොකු ලොකු ආයුධ තියෙනවා මල්ලි මං ගාවත් අපිත් එක්ක හැප්පෙන්න බෑ උඹ පොඩි කැරියෙක්. මැරුණත් මම හැමදාමත් අමරණීය මිනියෙක්. අමරණීය මිනියෙක් බං අමරණීය මිනියෙක්. අමරණීය මිනියෙක් බං අමරණීය මිනියෙක්. අමරණීය මිනියෙක් බං අමරණීය මිනියෙක්. මැරුණත් මම හැමදාමත් අමරණීය රස්තියාදු බවනේ සැපේ මං ඉන්නේ හැමදාමත්. තවත් ගණ ගණන වසියටම මම කව කවත් වෙලාව ආවම තේරෙයි අඩ ඔය කාට කාටත් දැකේ නෑනේ ලොකු හීන දැක එකයි. දම තාත්තල් කොල්ලෝ හිටියා එකට සැප දාගෙන බැස්ස මම මචං පස්සට කැප දාගෙන නඩු අතේ කටේ කොල්ලෝ පෙති දාගෙන මේ සෙල්ලමේ දුවන්නේ කවුරුත් අදහති දාගෙන රස්තියාදුන් සූති මම ඉන්නේ රැප අහගෙන හැමදාම අපි කොල්ලෝ එන්නේ නඩු කාගෙන වලි දාගෙන එන්නේ දැන් මරාගෙන අයින් වෙලා පාරෙන් කවුරුත් ඉන්නේ බං බලාගෙන. උඹලා යන්නේ පාරේ මල්ලේ මමයි මග මරු හෙට උදේ උඹේ ගෙදර එලයි කොඩි සුදු. මොනවා කරත් උඹලා කියන්නේ මම නෙමෙයි අරු. හැප්පුණොත් වෙන්නේ උඹලා මුණ කුඩු. අමරණීය මිනියෙක් බං අමරණීය මිනියෙක්. අමරණීය මිනියෙක් බං අමරණීය මිනියෙක්. අමරණීය මිනියෙක් බං අමරණීය මිනියෙක්. මැරුණත් මම හැමදාමත් අමරණීය මිනියෙක්. යෑයි. ඇයි යා බිලියල් රා. Got a beach. Got a beach. ඇයි රා. Belly.